කරන අයට මුදලාලි මොනවද ගන්න තියෙන දැල් වර්ග මේ? මේ දවස්වල උස් අඩි 6, 7, 8, 9 සයිස් එක ඕනම සයිස් එකකින්. සාමාන්‍යයෙන් දිග අඩි 300, 400 වගේ ලොකු දැල් තියෙනවා. මේ තියෙන සුපිරි කුකුළුන්ට, ඉත්තවුන්ට, ඌරුන්ට, මොනරුන්ට ඕන දෙයකට වගේ ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම දැල් අයිටම් වගයක් තියෙනවා. අවශ්‍ය තියෙනවා නම් වාරියපොළ බස් නැවතුම් වල උඩ තට්ටුවට එන්න විසිට් කරලා ගන්න පුළුවන්. උස් අඩි 4 කෑලි තියෙනවා. මේ තියෙන 4 කෑලි. මේවා වැඩිපුර වගාවලට එහෙම කට්ටිය අරන් යනවා. කුකුළුන්ට එහෙම ගොඩක් කට්ටිය මේ උස් අඩි 7, 8, 9 වගේ උස් අඩි 10 සයිසුත් අපි ගාව තියෙනවා. අනිවාර්යෙන් විසිට් කරලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඔන්ලයින් එකෙන් කුරියර් කරලා ගෙන්න ගන්න පුළුවන්. ඇඩ්වාන්ස් එකක් පේ කරලා අනිවාර්යෙන් අපේ මේ වීඩියෝස් එහෙම ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න. ඔයාලට තව ඉස්සරහට ඔයාලට සුපිරිම සුපිරි වීඩියෝස් අපි ඔයාලට අප්ලෝඩ් කරනවා කියන එක මතක් කරගන්න.